අයිබෝන් ඉතින් මගේ YouTube channel එකට views 1500ක් ලබා දුන්නාට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉදිරියටත් ගොඩක් ලස්සන වීඩියෝස් අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එකට මම ඔයාලට කතා කරන්නේ ප්‍රීමියර් වලින් කොහොමද fake cam effect එකක් add කරගන්න ඉතින් නම් වීඩියෝ එකට ගිහලා බලමු. අයිබෝන් කියලා පිටින් අද මගේ YouTube channel එකේ තවත් අලුත් brand new වීඩියෝ එකක්. ඉතින් අද කතා කරන්නේ Photoshop මේ ප්‍රීමියර් වල හෙලවන effect එක කොහොමද add කරගන්නේ ඉතින් තමයි කියන්නේ. ඔයාලා handle ස්ටේබල්ස් වීඩියෝ කොහොමද හෑන්ඩින් ෂොට් එකක් විදිහට කන්වර්ට් කරගන්න ඉතින් තමයි කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක ගන්න තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බෙල් එකෙන් press කරන්න අමතක කරන්න එපා. ඒක තමයි මම notification එක ළඟටම ගෙනා ගන්න පුළුවන්. එහෙනම් යමු වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට දෙපාරක් කිව්වා බැරිදුණා. ඉතින් Adobe Premiere Pro මම use කරන්නේ CC 2018 software එක තමයි use කරන්නේ. ඉතින් මම මේක edit export එක ගැන කතා කරන්නේ මේක කරන විදිය ඔයාලට කතා කරන්න. ඉතින් media encode එක මම දාගෙන ඔයාලට ඒක කරන්න explain කරන්න පෙන්නන්න. ඉතින් export panel එක ගැන ඉතින් ඔයාලට වෙනදී Adobe Creative Cloud, Adobe Premiere Pro CC 2018 2017 ඉතින් මේක run කරන්න බෑ මේ machine එකේ. ඉතින් මට edit කරන්න පුළුවන් export එක ගොඩක් අමාරුයි. ඔකම Adobe Premiere CC 2014 ගන්න බෑ. ඒක Adobe software එකට ගන්න වෙනවා. on board එකේ ඉතින් edit කරන්න අමාරුයි මේ first එකේ. Adobe එක කොහොමද බෑ. බාරක් දෙන්න බෑ මේ machine එකට. ලොකු workload එකක් දෙන්න බෑ. දැන් වීඩියෝ එකේ අලුතෙන් එකක් හදන්න වෙනවා. ඒක මම ඔයාලට මේකේ export එක කියන්න බෑ හැම. මේ export Photoshop වල පුළුවන්. මේකේ බෑ. After Effects වල වගේ කරන්න බෑ. After කොහොමද මේ machine එක කරන්න බෑ. ඉතින් හරි. පොඩක් load වෙනවා. පොඩ වෙලා බලාගෙන ඉන්න. ඒක මම export වල කරන ටක් ගන්න කතා. ඉතින් ෆිල්ම් වල මම advanced tutorial එක පටන් ගන්න. ඕනේ basic tutorial එක කරනවා. හරි new project එක මෙතන create කරන්න මෙතන new project එක press කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් වෙටනවා. මම මෙතන browse කරලා මම ගොඩක් වෙලාවට videos edit කරන folder එකට මම YouTube video කියලා මම folder එකක් හදාගෙන තිනවා. ඒක මම මේක drag and drop කරන්න pictures කියන එකට දානවා මේක. මම මෙතන paste button එක press කරන්න. හරි. select folder. හරි. ඊට පස්සේ මෙතන මම project එක name එක test කියලා දෙන්න. test කියලා දීලා ඔයාලගේ random වෙන card එක select කරලා මගේ දැන් memory playback engine software only කියලා තියෙන මම on board edit කරන්නේ. ඉතින් මම මෙතන මොකක්ද press කරන්නේ මෙතන okay button එක press කරන්න ඉතලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලගේ මේක අමාරු නම් මම basic tutorial එක පල්ලෙහා link දාලා තියෙන description එකේ. ඉතින් ඒකේ පොඩක් බලන්න. ඉතින් මෙන්න මේක තමයි මට source mode එක මම කරන්න. මේක තමයි workspace එක මම අමුතුවෙන් කරන්නේ නම් basic tutorial එකෙන් දාන්න. ඉතින් මම දැන් වීඩියෝ එකක් මෙතන import කරගන්න. පානේ හරි මෙන්න මේ වීඩියෝ එක මෙතන import කරගන්න. ඔයාලා ගොඩක් වෙලා යනවා import වෙන්නත්. හරි ඊට පස්සේ මම මේක drag and drop කරනවා මෙතන. මෙන්න මේ වගේ drag and drop කරනවා. හරි drag and drop කරාම මෙන්න මේ වගේ තමයි line එක තියෙනවා. මම මෙතන භාගය දාලා තියෙන කියන්නේ අඩුම resolution එක දාලා තියෙන. ඒක මෙහෙම තියලා හරි. ඊට text type කරන text tool එක තියෙනවා. ඉතින් market tool එක තියෙනවා. හරි. ඊට පස්සේ effect library යන්නේ effect tab එකේ මෙතන effect කියලා තියෙනවා. preset එකට යන්න preset කියලා මෙතන set preset right click කරන්න. ඊට පස්සේ import preset කියන එක press කරන්න. ඊට පස්සේ ඔයාලා download මම පළවෙනි link එක දාලා තියෙනවා tutorial එකේ. ඒක දාලා තියෙනවා. ඉතින් ඒකෙන් preset එක download කරනවා. camera shake කියලා දෙද්දි මෙන්න මේ දෙකම preset දෙකම එක preset එක click කරලා open කියන බටන් එක press කරනවා. මේ preset එක කරන් තියෙන්නේ ඔයාලා import preset කියන එක press කරන්න. ඊට පස්සේ මෙන්න මේ create camera shake 30 minute preset කියලා තියෙනවා. මම මේක click කරලා open කියන එක press කරන්න. ඊට මම මේක මේ මෙතන විනාඩි 10ට තියෙනවා. මම මේ මිනිත්තු 10 කියන එක දානවා. ඔයාලා මිනිත්තු 30 වීඩියෝ එකක් හදලා තියෙනවා. ඉතින් මම මේක මේ වගේ උඩ වීඩියෝ එකට drag කරනවා. ඉතින් ඔයාලා මේක හෙල්ලෙන effect එක කියලා. ඒක හෙල්ලෙන effect එක ගොඩක් ලස්සනට මම මෙහෙම අතාරිනවා.
හරි. ඊට පස්සේ ඔයාලට රෙන්ඩරින් කරන්න තියෙන්නේ ඉතින් මෙතන ෆයිල් ගිහිල්ලා එක්ස්පෝර්ට් ගිහිල්ලා මීඩියා කියන එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මෙන්න මගේ එක්ස්පෝර්ට් ටූල් එක නෝනනවා මම මෙතන ප්‍රීසෙට් මේක දෙනවා. හරි. ඊට use maximal ring use premier preview. හරි. ඊට පස්සේ මම මෙතන එක්ස්පෝර්ට් කියන බටන් එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. මගේ මිනිත්තු 36ක් වෙන එක්ස්පෝර්ට් වෙන්න. කොහොමද වැඩේ කරගන්න පුළුවන් මේක ඉච්ච ලොකු ලැග්යක් වෙන්නේ. ඉතින් ඒතර වීඩියෝ එක ප්ලේ කරනකොට තමයි පොඩි පොඩි ලැග් වෙන්නේ. කොඩේ දාගන්න ඕනේ. අද වීඩියෝ එක මෙතනින් අවසන්. අලුත් වල තියෙන හැමෝම. දැන් සුබම සුදාසා